අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ iPhone 12 mini phone එකයි iPhone 6s phone එකේ speed comparison video එකක් එක්ක. speed test එකට කලින් අපි බලමු iPhone 6s එකේ සහ iPhone 12 mini එකේ තියෙන ප්‍රධාන specification මොනවද කියලා. iPhone 6s එක ගැන කතා කරොත් මේක release වෙන්නේ 2015. අතනම් මේක ගොඩක් ජනප්‍රිය phone එකක්. ඉතින් ඒ වගේම මේකේ 2GB RAM එකක් ලැබෙනවා. ඒත් එක්කම A9 chip එක තමයි මේකේ ලැබෙන්නේ. iPhone 12 mini එක ගැන කතා කරොත් මේක release වෙන්නේ 2020 එහෙම නැත්නම් ගිය අවුරුද්දේ. මේකට A14 Bionic chip එක ලැබෙනවා 5nm architecture වලින් මේක තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඒත් එක්කම මේකට 4GB RAM එකක් ලැබෙනවා. මේ විදිහට iPhone 6s එකයි 12 mini එකයි hardware අතින් වෙනස් වුණාට මේ phones දෙකේම run වෙන්නේ iOS 14.5 කියන latest version එක. speed test එකට කලින් ඔයගොල්ලන්ට දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි මේ phones දෙකේම මම කලින් කිව්වා වගේ එකම software version එක තමයි run වෙන්නේ. ඒත් එක්කම background එකේ කිසිම app එකක් run වෙන්නේ නැහැ. ඒත් එක්කම මේ phones දෙකම connect වෙලා තියෙන එකම Wi-Fi network එකට. හරි එහෙනම් කතා අඩුවෙන් දැන් ඕගොල්ලෝ යන්නේ මේ iPhone 6s සහ iPhone 12 mini එකේ speed comparison video එකට.
මම හිතනවා ඔයගොල්ලෝ මුලින් ඉඳන් අගටම මේ ස්පීඩ් කම්පැරිසන් වීඩියෝ එක බලන්නේ නැති කියලා. ඉතින් ඔයගොල්ලෝ සමහරලාට දකින්න නැති ෆෝන්ස් දෙකම සමහර apps open වෙද්දී එකම ස්පීඩ් එකකින් වැඩ කරන අවස්ථා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නා ගොඩක් වෙලාවට මේ Apple iOS එක කියලා කියන්නේ හොඳට ඔප්ටිමයිස් කරලා තියෙන software එකක්. ඒ නිසා ඔයගලන්ට calculator, photos වගේ පොඩි apps ඔයගලන්ට මේ ෆෝන්ස් දෙකේම එකම වගේ එකම මට්ටමක ස්පීඩ් එකකින් open වෙනවා ඔයගලන්ට බලා ගන්න තිබ්බා. නමුත් ඔයගොල්ලෝ දැක්කා games එහෙම නැත්නම් video export මේ වගේ ටිකක් ලොකු කාර්යයන් වලදී iPhone 6s එක iPhone 12 mini එක එක කම්පෙයාර් කරනකොට ගොඩක්ම ස්ලෝ විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් 12 mini එක ඉතාමත් වේගෙන් මේක perform කරනවා. ඊට අමතරව ඔයගොල්ලෝ දැක්ක iPhone 6s එකේදී games වගේ දේවල් background run වෙනකොට ආපහු අපි ඒක open කරනකොට මේක සම්පූර්ණයෙන්ම restart වෙන program එක reload වෙනවා. නමුත් iPhone 12 mini එකේදී අපි game එකක් සෙල්ලම් කර කර ඉන්නවා නම් අපි නතර වුණු තැනින්ම අපිට resume කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම මේකට හේතු වෙන්නේ නැත්තේ ගොඩක් iPhone 12 mini එකේ RAM එක 4GB තියෙනවා, RAM එක 6s එකේ 2GB තියෙන. ඉතින් RAM එක දෙකක් වැඩිපුර තියෙනවා. ඉතින් මේ දේවල් සහ මේ chipset එකේ තියෙන performance බලපාන්න ඇති. ඉතින් තවත් කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි මේ වගේ වීඩියෝ එකක් කරේ? 12 mini කියලා කියන්නේ latestම iPhone එකක්. ඒ වගේම 6s කියලා කියන අවුරුදු 5ක් විතර පරණ එකක්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් speed difference එකක් තියෙන්න ඕනේ. ඇයි මේ වගේ වීඩියෝ එකක් කරේ කියලා. ඇතර මේ වීඩියෝ කරන්න හේතුනේ ගොඩක්ම iPhone 6s එක ගොඩක් දෙනෙක් අතර ජනප්‍රිය ෆෝන් එකක්. ඉතින් සාමාන්‍යයෙන් රුපියල් 50000කට විතර මිලදී ගන්නකොට බ්‍රෑන්ඩ් නිව් එකක් වුණත් මිලදී ගන්න පුළුවන් ගොඩක් දෙනෙක් iPhone 6s එක භාවිතා කරනවා. ඉතින් මට හිතුණා ඒ ෆෝන් එකයි මේ දැනට තියෙන ලේටස්ට්ම iPhone 12 series එකේ අඩුම ගානට ගන්න තියෙන iPhone 12 mini එකේ ස්පීඩ් ටෙස්ට් එකක් කරන්න. මේක තමයි ගොඩක්ම හේතු වුනේ මේ වීඩියෝ එක කරන්න. ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් මම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් ඒ වගේම bell icon එක click කරලා නැත්නම් අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.